තෙරුවන් සරණයි. බුදුදහමට අනුව ආනාපාන සතිය විග්‍රහ කරන්නයි මේ වීඩියෝ අදහස. එතකොට අපි මෙච්චර කාලයක් ආනාපාන සතිය කියලා බැලුවේ හුස්ම ඇතුල් වීම හෝ හුස්ම පිටවීම. එතකොට ඒ අත්දැකීම දාන යෝගීන් ගිය පැත්තේ එකක් තමයි ඒ හුස්ම පාර දිහා හිත පිහිටුවලා බලන්නේ. ඒකෙන් නිවන සාක්ෂාත් කරගන්න බෑ. සසර ගමනට කර්මයක් එකතු නොකරනවා නම් ආනාපාන සතියෙන් එක් කරගෙන මේ කර්මයක් ඉතුරු නොකරනවා නම් ආනාපාන සතියෙන් යන්න බෑ. ආනාපාන සතියෙන් බෑ කියන්නේ දැන් හුස්ම ඉහළ පහළ යන බව. ඒකේ හිත පිහිටෙව්වොත් මේ සසරට කර්මයක් නොකරන කර්මයක් කෙරෙන්නේ. එතකොට මේ සසර ගමන කෙරෙන්නේ. සසර ගමන කෙරෙන්නේ කර්මයක් නැතිවම. සසර ගමන කෙරෙන්නේ කර්මයක් කෙරෙන්නේ. තොර හුස්ම ඉහළ පහළ යන එක දිහා බැලුවොත් කර්ම සිද්ධ වෙනවා. කර්ම සිද්ධ වෙනවා. හුස්ම ඉහළ යනවා කියන්නේ යමක් දිහා බලනවා. හුස්ම පහළ දිහා බලනවා කියන්නේ සිතක් පහළ වෙනවා. හුස්ම ඉහළට යනවා ඇතුල් වෙනවා කියන්නේ සිතක් පහළ වෙනවා. හැබැයි බුදුන් වහන්සේ ආනාපානය ගැන සඳහන් කෙරුවේ හුස්ම ඉහළ පහළ යන එකක් පිළිබඳ නෙවෙයි. බුදුන් වහන්සේ දේශනා කෙරුවේ සිතවිල්ලක් ඇවිල්ලා සිතවිල්ලක් නැති වෙලා යන්නේ. මේ ආයතන හයෙන් පිළිවෙලක් නැතුව අපිළිවෙලකට එන සිතවිල්ල ඇතුල් වෙලා යමක් කරනවා හෝ නැතා හෝ මේ සිතවිල්ල බැහැර වෙලා යන එක තමයි ආනේසාපාන. ඒක දිහා සිහියෙන් බැලීම තමයි සතිය. ආනාපාන සතිය. සිතවිල්ල ඇතුල් වෙන ස්වභාවයෙන් සිතවිල්ල ස්වභාවයෙන් පිට වෙලා යනවා. ඒක තමයි ආනාපාන සතිය. සිහිය. හැබැයි ආනාපාන සතිය තුල ආනාපානයේ අතරතුර අපි යමක් නොදන්නාකම නිසා අපි යමක් වෙනවා. ඒ නොදන්නාකම නිසා තමයි සසර ගමන හැදෙන්නේ. දැනගත්තොත් දන්න දායින්දා අපි ආනාපාන සතිය වඩලා නිවන් දකින්න පුළුවන්. හැබැයි හුස්ම ඉහළ පහළ යාම පිළිබඳව නෙමෙයි. සිතවිල්ල ඇතිවිල්ලා සිතවිල්ල පිට වෙලා යනකොට අපි මනාකොට සිහියෙන් හිටියොත් උප්පත්ති භවයට හේතු ඉතුරු නොවන තැනට කර්මයක් කෙරෙන්නේ නැති තැනට මේක කරගෙන යන්න පුළුවන්. කර්මයක් වුණොත් උප්පත්ති භවයට හේතු ඉතුරු වෙනවා. ආනාපාන සතිය කියලා පෙර අපි බලපු හුස්ම ඉහළ පහළ බැලුවොත් උප්පත්ති භවයට හේතු ඉතුරු වෙනවා. ධ්‍යාන ඵලයක් ලැබෙනවා. සිතවිල්ලක් ඇතිවෙලා සිතවිල්ලක් යන දිහා බැලුවොත් උප්පත්ති භවයට හේතු ඉතුරු වෙන්නේ නැහැ. කර්මයක් කෙරෙන්නේ. සිතවිල්ලක් එන ස්වභාවයෙන් සිතවිල්ල දිහා බැලුවා. සිතවිල්ල කිසි දෙයක් නැහැ. සිතවිල්ල ස්වභාවයෙන් එන එක. සිතවිල්ල ස්වභාවයෙන් යන එක ස්වභාවය. ඒක තමයි සිතේ ස්වභාවය. සිතවිලි ගන්නවා සිතවිලි වෙන් වෙලා යනවා. සිතවිලි වැඩි කාලයක් පවතින්නේ නැහැ. මේක එනවා යනවා. අපි ඒක අරගෙන එනකොට මෙහෙන් අතීතයෙන් යමක් ඉතුරු කරපු දෙයක් අගයක් එක්ක එකතු කරපු දෙයක් නැන්ද මාම අර කපාන වතු පිටි සල්ලි මිල මුදල් කියලා අපි යමක් එකතු කරලා තරහකාරී හතුර මිතුර හිතවත කියලා අපි අගයක් එකතු කරලා අතීතයේ සිද්ධි ගුණක් තියෙනවා. ඒ සිද්ධි ගුණ තමයි ආනේදී එන්නේ. ආනේ කියන්නේ සිතවිල්ල. ඒ සිතවිල්ල ආපුවාම අර අතීතයේ අගයක් එක්ක එකතු කරපු තැනින් එකක් එනවා මෙතන. ඒ එකක් ඇවිල්ලා යමක් සිද්ධ වෙනවා. අපි නොදන්නා නිසා.
නොදන්නා තුරු යමක් සිද්ධ වෙනවා. දැනගත්ත දා ඉඳන්. දැනගත්තොත් එදා ඉඳන් මේක ඉතුරු වෙන්නේ නැහැ යමක්. ඒක අයින් වෙනවා. සසර උප්පත්ති භවයට හේතු වෙන්නේ නොදන්නාකම නිසා. වර්තමානයේ සිතවිල්ලක් එනකොටම ඒකට කියන්නේ ඇතුල් වීම කියන්නේ ආනි. පිටවීම කියන්නේ පානි. ඒ ඇතුල් වෙනකොටම සිතවිල්ලක් ඇතුල් වෙනකොටම අතීතයේ සිද්ධියක් ඇවිල්ලා මේක යමක් කෙරෙනවා. මේ යමක් කෙරෙන්නේ ඇලීම ගැටීම මෝහ ගතිය. ඒ ඇලීම ගැටීම මෝහ ගතිය යමක් කෙරෙනකොට එක ගමනම ඇලීම ගැටීම මෝහ ගතිය එන්න එක සිතවිල්ලට. එක සිතවිල්ලට එක්කෝ ඇලෙනවා නැත්නම් ගැටෙනවා නැත්නම් මෝහ. ගති තුنين එකයි එන්නේ. එකක් ඇවිල්ලා මේ රූපේ ඇලීම හෝ ගැටීම හෝ මෝහ ගතියෙන් වෙලෙනවා එහෙකි. ඒකේ උප්පත්ති භවයට හේතු ඉතිරි වෙනවා. හැබැයි අපි සතියෙන් හිටියොත් සිහියෙන් හිටියොත් මේ ඇතුල් වුණේ සිතවිල්ල. නිකන් හිස් සිතවිල්ල. හිස් සිතවිල්ල ඇතුල් වුණේ. හැබැයි යමක් තිබුණේ අපි මෙහි යමක් තිබුණේ නැති සිතවිල්ලට අපි මෙහි යමක් උත්තේජනයක් දෙයි. පණ ගන්නවා. යමක් කියලා වගේ. උත්තේජනයක් දීලා පොහොර දාලා පුම්මල අරගෙන ඒක මම මගේ ආත්ම කොට අරගෙන සක්කාය දිට්ඨියෙන් අරගෙන ආත්ම කොට අරගෙන අනාත්ම ස්වභාවයෙන් බලනතුරු අපි අතීතයේ සිද්ධි සේරම දානවා මෙතන. එනේ නේක අතීතයේ සිද්ධි දානවා. අතීතයේ සිද්ධි දානවා. වර්තමානයේ රූපය ගැටෙනකොටම අතීතයේ සිද්ධි දානවා. අතීතයේ තියෙන තුරු ආන්‍ය පානේ අපේ තියෙන තුරු අතීතයේ සිද්ධ තියෙන තුරු මේක එනවා. මේ දෙක දැනගත්තොත් මේ ආනාපානය කියන්නේ සිතවිල්ල ඇවිල්ලා සිතවිල්ල පිට වෙන එකට. එතකොට අපි ඉතින් ආනය කියන්නේ සිතවිල්ල, පානය කියන්නේ සිතවිල්ල බැහැර වීම. එතකොට සිතවිල්ල ඇතුල් වෙනකොටම අතීතයේ සිද්ධියක් ඉතුරු වෙන ඒකෙන් එකක් වෙනවා මේකට. ඇහිලා වර්තමානයේ සංසන්දනය කරනවා. මේක ඇලෙනවා ගැටෙනවා මෝහ ගතියෙන් බලනවා. බලලා අපි උප්පත්ති භවයට යමක් නොදන්නාකම හින්දා තියෙන මේ සසර බන්ධනේ හදන මේ මායя කියන්නේ මේ ආනාපාන සතියට අපි එන සිතවිල්ලට නිකරුණේ නිසල්මනේ කිසිම දෙයක් නැතුව හිස් සිතවිල්ලක් එනකොට අපි අතීතයේ යමක් දාන එකම තමයි මායя. මාර බන්ධනයට අහුවීම. බන්ධනය කියන්නේ ඒක ටිකක් බැඳීම, ලංවීම, කලවම් වීම තමයි. ඒතකොට අපි වර්තමානයේ යමක් එනකොටම අතීතයේ සිද්ධියක් ඇවිල්ලා මෙතන කලවමක් වෙනවා. විග්‍රහයක් වෙනවා. සංසන්දනය කිරීමක් බලනවා. බලන්නකට ඇලීම ගැටීම මෝහ ගතියෙන් බලනවා. බලන උප්පත්ති භවයට හේතු ඉතුරු කරනවා. ඉතුරු කරලා මම මගේ ආත්ම කොට ගන්නවා. සක්කාය දිට්ඨියෙන් දකින්න. මම මගේ ආත්ම කොට. සම්මා දිට්ඨියෙන් දකින්න. සම්මා දිට්ඨියෙන් බලනවා නම් සිතවිල්ල එනකොටම අවබෝධ කරගත්ත මේ සිතවිල්ලක් ඉන්නේ හිස් සිතවිල්ලක්. මේක ඕනේ ස්වභාවයෙන් එන සිතවිල්ල මේක හිස් එකක් එන්නේ. ඒක දැන් අපි සිහියෙන් හිටියොත් සම්මා දිට්ඨියෙන් හිටියොත් යෝනිසෝ මනසිකාරයෙන් හිටියොත් එන සිතවිල්ල හිස් එකක්. එහෙනම් මේ සිතවිල්ල කිසි දෙයක් නෑ. ඒ සිතවිල්ල අනිත්‍යයි. නිට්ටය නෑ. නිට්ටය කියලා අපි ගත්තොත් ඒ සිතවිල්ල යමක් තියෙනවා කියලා ගත්තොත් තමයි ඒක නිට්ටය වෙන්නේ. මේ සිතවිල්ල කිසි දෙයක් නෑ. ස්වභාවයෙන් නිකන් ඉන්නේ. හිස් එකක් එන්නේ. අපි අතීතයේ සිද්ධියක් තමයි දාන්නේ. දැන් අපි තරහකාරයෙක් තරහකාරයෙක් හමුුණා දැන් ටිකක් ප්‍රශ්නයක් හේතුවක් ඇති වෙලා කාලයකට පස්සේ අපිට ගමනක් යද්දී දකිනවා අතීතයේ සිද්ධියක් ඒ තරහ යමක් අපට අඩත්තේට්ටමක් කරපු එක්කෙනෙක් කාලයකට පස්සේ හම්බෙනවා. දැකගම අර අතීතයේ කරපු අඩත්තේට්ටම අපට මතකෙට එනවා. ඒ අතීතයේ සිද්ධියක් නෙන්නේ වර්තමානයේ ගැටෙනකොට මල අතීතයක්. එතකොට අරයා දැක්කනේ හිස් එකක් නේ අපි දකින්නේ. හැබැයි හිස් එකට අර අඩත්තේට්ටම අපිට කරපු පෙර අඩත්තේට්ටම අපිට මතකෙට එන්නේ නැද්ද? එනවා.
ඒ ඇවිල්ලා තමයි මේක සංසන්දනය කරන්නේ. එහෙනම් මෙන්න හොඳ වැඩක් කරන්න. අපි මේකට අරියව දැක්ක රූපයක් වශයෙන් ආපෝ තේජෝ වායෝ පඨවි කියන රූප නිසා අපට ඒ රූපේ පේන. ඒ පේන නිසා අපි දැන් අතීතයේ සිද්ධියක් ඔතෙන් දානවා. අතීතයේ සිද්ධියක් දාන්න. මල අතීතයේ සිද්ධිය. සිතිල්ල නිකුරුණේ හිස් එකක් එන්නේ. රූපයක් දකින්න. සද්ද රූපෙත් උමයි, ගන්ධ රූපෙත් උමයි, රස රූපෙත් උමයි, පොට්ටප්ප රූපෙත් උමයි, ධම්ම රූපෙත් උමයි. එන්නේ හිස් එක. අපි අතීතයේ සිද්ධියක් තමයි දාන්නේ. සමහර ඒ අඩත්තේටම කරපු එක්කෙනා ඒ වර්තමානයේ දකින්නකොට සමහරට ඒ අඩත්තේටම කරපු එක්කෙනාට කරපු එකවත් මතක නැහැ. මම ඒක තරහකුත් නැහැ. ඒත් මම තියාගත්තු අගයක් තියෙනවා ඒකට. ඒ අගේ මත තමයි වර්තමානයේ එයාව දැක්කහම අතීතයේ සිද්ධිය ලොකු කරගෙන මම මගේ ආත්ම කොටගෙන ආයක සංසන්දනය කරන්නේ මෙයා මට මෙහෙම එකක් කළා කියලා. පැහැදිලි වෙනවා. ඕක තමයි සිතිවිල්ල හිස් එකක් එන්නේ. ඒක තමයි ආන්නේ. සිතිවිල්ල යන්නේ හිස් එක. ඒක තමයි පාන්නේ. ඒක දිහා බැලීම සතිය, සීය, යෝනිසෝ මනසිකාරය. ආනාපාන සතිය කියන්නේ සිතිවිල්ල හිස් බවින් එන එක, සිතිවිල්ල හිස් බවින් යන එක. ඒකට අපි මෙහෙන් යමක් දානවා මල අතීතයේ සිද්ධිය. දාලා මේ සසර බන්ධනේ හදන බුදුන් කෙනෙක් මේ පැටලිලි සහිත නූල් බෝලේ ලේලා දෙනතුරු අපට තේරෙන්නේ. අපට දැන් තේරෙනවා. දැන් අපිට තේරුම් කරලා දීලා තියෙනවා. දැන් මතුවෙලා තියෙන බුදුදහම. ඒ බුදුදහම මතුවෙලා තියෙන්නේ අපේ සසර බන්ධනේ දැන් හරි. බුදුදහම එලිපෙහෙලි වෙන්නේ. එලිපෙහෙලි වෙලා තියෙන්නේ. එලිපෙහෙලි වෙලා තියෙන්නේ. ආනාපාන සතිය කියන්නේ සිතිවිල්ලක් කියන්නේ සිතිවිල්ලක් කියන්නේ. සිතිවිල්ල දිහා බලන හුස්ම ඉහළ පහළ යන එකක් ගැන නෙමෙයි බුදුන් වහන්සේ දේශනා කළේ. ඒක අත්තිකිලමතාන යෝගීන්ගේ පාර. ඒ ධ්‍යානඵල හදාගත්තු අය, අට සමාපatti හදාගත්තු අය. බුදුන් වහන්සේ ඒකේ එහෙම එකක් කළේ නෑ. භාවනා කරලා අත උඩ අත තියාගෙන කය කෙලින් ඍජුව තියාගෙන හුස්ම ඉහළ පහළ ගැනීමක් ගැන බුදුන් වහන්සේ දේශනා කළා දෙන්නේ. සිතිවිල්ලක් ඇවිල්ලා යමක් කරනවා නම් කරලා සිතිවිල්ල බැහැර වෙලා යන එක තමයි ආනාපාන සතිය. අපි නොදන්නාකම නිසා නිකරුණේ හිස් බවින් එන සිතිවිල්ලට අපි නොදන්නාකම හින්දා මෙහෙන් යමක් එකතු කරනවා. එකතු කරලා අර සිතිවිල්ල යනවා. ඒත් අපි එකතු කරපු අගේ අතීතේ ඉතුරු වෙනවා. ඒක නිසා සිතිවිල්ල දිහා බලලා ආනාපාන සතිය දිහා බලලා මේ සසර ගමන මේ ආත්මයේදී කෙටි කරගන්න ඔබ සියලු දෙනාට හේතු වාසනා සම්පත්තිය උදා වේවා. තෙරුවන් සරණයි.